හෙලෝ, කොහොමද ඉතින්? ජීවිතය කියන්නේ සුන්දර ගමනක්. අපි යන එන තැන් දකින්න තියෙන මේ සුන්දරත්වය ඔයාලත් එක්ක බෙදා ගන්න ලැබෙන එක මට මාර සතුටක්. මේ බයික් එකේ යන චූටි වීඩියෝ එකක්. හැබැයි මේ බයික් එකේ යන ගමන් ගත්ත පොඩි වීඩියෝ එකක් වුණාට මේකේ තියෙන නිදහස් බව කියන්න වචන නෑ ඇත්තටම. ගොඩක් අය අහනවා ඇයි මගෙන් ව්ලොග්ස් කරන්නේ නැත්තේ කියලා. ඉතින් ඒකට මට ටයිම් එකක් නැතුවමත් නෙමෙයි. හැබැයි ඒකට මට තනියම බැහැ. මොකද චූටි බබෙක් ඉන්න නිසා. ඇත්තටම අපේ ජීවිතේට පොඩි පොඩි මතකයන් නේද අපිව ජීවත් කරවන්නේ. අපිට ජීවිතයට අලුත් ශක්තියක් දෙන්නේ. මම මේ කරන හැම වීඩියෝ එකකම කරන්නේ ඔයාලගෙත් හිතට පොඩි හරි සතුටක් ගෙනෙන්න කියලා මම හිතාගෙනයි. ඉතින් මේ ව්ලොග්ස් කරන්න මට ලොකු ශක්තියක් දෙන්නේ ඔයාලා. ඔයාලගේ ආදරේ. ඔයාලගේ ලයික් එකක් කමෙන්ට් එකක් ඇත්තටම මට ලොකු වටින දෙයක්. මේ වීඩියෝ එක බලපු ඔයාලත් මගේ මේ ගමන එක්ක දිගටම සෙට් වෙන්න කියලා මම ආදරයෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි මම ඔයාලට මගේ YouTube එකේ ලින්ක් එක දානවා. ඒකටත් ගිහිල්ලා ඒකත් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මම ආදරයෙන් ඉල්ලනවා. මගේ මේ Facebook page එකත් ෆලෝ කරන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඔයාලගේ මේ පොඩි සපෝට් එක මට ගොඩක් වටිනවා. එහෙනම් මං ෆුල් වීඩියෝ එක ළඟදිම YouTube එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන් ඉක්මනටම ඔයාලව හම්බ වෙමු. ඉතින් මට මේ දෙන ආදරයට ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. එහෙනම් ඉක්මනින්ම මගේ ව්ලොග් එකෙන් ළඟදිම හම්බ වෙමු. බයි බයි. පරිස්සමින් ඉන්න.